Greetings from Monaragala. The Sri Lanka United's road trip continues, and I'm here in Monaragala with the teacher in charge of the Monaragala Royal College. විශේෂයෙන්ම එක්වීම ලංකා අනාගත නායකයන්ගේ සමුළුවේ තිබුණා වූ දේවල් ගැන කතා කරන අවස්ථාවේදී ගුරුවරුන් ලැබුවා වූ අත්දැකීම සහ ඔවුන්ගේ ජීවිතේට ලැබුණා වූ දේ ගැන කතා කරන්නට මා සමග මොනරාගල පාසලේ භාරව සිටියා වූ ගුරුතුමිය මේ අවස්ථාවේ සිටිනවා. ටීචර්, අපිට පොඩ්ඩක් කියන්න මොන වගේ අත්දැකීමක්ද ලැබුවේ? මං දන්නවා ශිෂ්‍යයින් නම් බොහෝ අත්දැකීම් ගැන කතා කළා. නමුත් ගුරුවරයෙක් හැටියට අත්දැකීම ගැන. ඇත්තටම මේ මම ලොකු අත්දැකීමක් ලැබුවා මේ නුවර ඒ පවත්වන වැඩසටහනෙන්. මට අලුතින් ගොඩාක් යාළුවෝ හම්බුණා. ටැමිල් යාළුවෝ, සිංහල යාළුවෝ ගොඩක් අය හම්බුණා. දැන් මාසෙකට විතර ඉස්සෙල්ලා මගේ එක යාළුවෙක් මේ අම්පාරේ ඉන්න යාළුවෙක් අපේ ගෙදර ඇවිල්ලා එයාලගේ ළමයි මේ ප්‍රැක්ටිකල් එකකට, හෝම් සයන්ස් ප්‍රැක්ටිකල් එකකට මේ රත්නපුරේ එක්කගෙන යන ගමන් තමයි එයාලා ආවේ අපේ ගෙදර ඇවිල්ලා ඉඳලා. ඉතින් මේ කෑම එහෙම කාලත් ගියේ. ඉතින් හරි සතුටුයි මේ එහෙම මේ මිත්‍රත්වයක් ගොඩනගා ගන්න පුළුවන්. අනික ඊටත් වඩා මම කැමති මේ ප්‍රෝග්‍රෑම් එක ජාතීන් අතර එකමුතුකම ඇති කරන්න ක්‍රියාත්මක වෙච්ච එකක්. මොකද මේ වගේ දෙයක් යුගයේ අවශ්‍යතාවයක්. එහෙම නොවුනොත් එහෙම අපිට සිංහල දෙමළ කියලා භේදයක් නෑ. හැමෝටම අඬන්න වෙයි ඉස්සරහට. මේ මං හිතන්නේ ඉතින් මේ වගේ වැඩසටහන් ඉදිරියට ක්‍රියාත්මක වෙන්න ඕනි. කියන්නේ ලාංකිකයන් විසින් විශේෂයෙන්ම ශ්‍රී ලංකන් කියලා කියන එක ලෝකෙට යන්න නම් අපි එකමුතුව එකට ඉන්න ඕනි ජාතියක් විදිහට. ටීචර් විශේෂයෙන්ම කතා කළා මේ යාපනයේ අය ගැන තිබුණා වූ අදහස් විශේෂයෙන්ම මේ සමුළුවට ප්‍රථමයෙන් විශේෂයෙන්ම දකුණේ සහ සිංහල බහුතරයක් තියෙන ප්‍රදේශවල පැමිණෙන අපි විශේෂයෙන්ම යාපනය අය ගැන විවිධ ආකල්ප තිබුණා. මොන වගේ ආකල්ප තිබුණා සහ කොහොමද ඒවා වෙනස් වුණේ? ඇත්තටම මේ යාපනය ගැන කිව්වහම අපිට බයක් වගේ හිතුනේ. මොකද මේ අපි හිතුවේ නෑ ඔච්චර මේ කියන්නේ මානසික වශයෙන් හොඳ මට්ටමේ කට්ටිය ඉන්නවා කියලා දැනුන්නේ නෑ. ඒ වුණාට ඒ ප්‍රෝග්‍රෑම් එකට ගියාට පස්සේ දැනුණා. ඉතින් මේ දැන් සිංහල දෙමළ කියලා භේදයක් නෑ. දැන් සිංහල අයත් මේ ත්‍රස්තවාදයට සම්බන්ධ වුණානේ. මේ දෙමළ සිංහල භේදයක් නැතුව අපේ කට්ටියත් ඒගොල්ලොත් දෙගොල්ලම සම්බන්ධ වුණා. ඉතින් හොඳ අය කොතනත් ඉන්නවා. මේ කියන එක කියන්න ඕනේ. ඉතින් එතන ඉන්න හොඳ කට්ටියක් ඉතින් මේ අපිට හම්බ වුණා. දැන් ලබන අවුරුද්දේ අපි සමහර විට අනාගත නායකයන් සමුළුව යාපනයේ කරන්න බලාපොරොත්තු වෙනවා. යාපනයේ කළොත් මොන වගේ ප්‍රතිචාරයක් මෙහෙන් ලැබෙයිද? මොනරාගලෙන් සහභාගී වෙයිද? උද්‍යෝගයක් තියෙයිද කියන එක ගැන ඇහුවොත් ප්‍රශ්නයක්. ඒ යන්න හරි ආසාවෙන් ඉන්නේ කට්ටිය. ළමයි වුණත් ඒ වගේ තැනක ගන්න එක ගොඩක් හොඳයි. මේ හැමෝම ආසාවෙන් ඉන්නේ. අපිත් යන්න ආසාවෙන් ඉන්නේ. බොහොම ස්තුතියි. That's the report from Monaragala. Thank you for watching Sri Lanka United's YouTube stream.